මුළු රටෙම 169ක් ඡන්දෙ දුන්නා ගෝඨාභය මහත්තයාට. අපි ඔක්කොම වැඩ කරා එතුමාට. අවුරුදු දෙකකින් එක දාලා ගියා. ගෝඨාභය රාජපක්ෂෙන් අපි ඉගෙන ගත්ත දේ තමයි ඡන්ද දිනන්න පුළුවන්. නමුත් ඒව අල්ලගෙන ඉන්න බෑ. හරි ප්‍රතිපත්ති නැත්තම්. එතකොට වෙලා තියෙන්නේ දැන් පාර්ලිමේන්තුවේ එක ආසනයක් තිබුණ රනිල් තමයි දැන් ජනාධිපති. මම කියන්න ඕනේ හිටපු මුදල් ඇමතිවරයෙක් හැටියට මේ ණය ප්‍රතිව්‍යුහකරණයේ වැඩසටහන සාර්ථකයි. මම අවංකවම කියන්න ඕනේ දැනට මේ අවුරුදු දෙක තුන අතර කරපු දේ ගැන අපට සෑහීමකට පත් වෙන්න පුළුවන්. වෙන විකල්පයක් තිබුණේ නැහැ.